හෙලෝ. අද මම මේ වීඩියෝ එක කරේ මොකද අපිට තියෙන හොස්පිටල් එක තියෙන්නේ මාරම ඉන්ට්‍රෙස්ටිං තැනක. ඉතින් මගේ ෆස්ට් ටයිම් හින්දා මං ඔයගොල්ලොත් එක්ක මේක ෂෙයා කරගන්නවා. හොස්පිටල් එක තියෙන්නේ වක්සාල් මාකට් එක අස්සෙන් යන පාරක. ඉතින් ඒ අපේ ෆස්ට් ටයිම් එතන හොස්පිටල් එකකට අපේ සබ්ජෙක්ට් එකක් තිබ්බ. අපිට මේ සබ්ජෙක්ට් එක තියෙනවා 1 week විතර. ඒක චූටි සබ්ජෙක්ට් එකක්, ප්‍රොක්ටොලොජි. ප්‍රොක්ටොලොජි කියන්නේ ඔය හෙමරොයිඩ්ස්, ඒ කියන්නේ අර්ෂස්, අර ඒ වගේ ගැන තියෙන සර්ජිකල් සබ්ජෙක්ට් එකක්. දැන් මං ඔය පෙන්නන්නේ ඒ මාකට් එක. ඒකේ අර පිටකොටුව වගේ ෆ්‍රෙෂ් ඒවා තමයි තියෙන්නේ. පළතුරු, එළවලු, ගොඩාක් බඩු තියෙනවා. දැන් මං ඔහොම වීඩියෝ කරගෙන යනකොට එක තැනක එක ලේඩි කෙනෙක් කෑ ගහනවා. හරිද? මොකද මෙහි සමහර අය රේසිස්ට්. ඉතින් මං ඒ වීඩියෝ එකත් මේකේ දැම්මා. මටත් ඇත්තටම තරහ ගියා. මං බැන්නේ නෑ. නමුත් මොකද මං එහෙම බයින්න දන්නේ නෑ ජෝර්ජියන් වලින්. හොස්පිටල් එක මාරම ලස්සනයි. ඕක මගේ ෆස්ට් ටයිම් මේ හොස්පිටල් එකේ අපිට ඔය සබ්ජෙක්ට් එක තිබ්බ. ඒ හොස්පිටල් එකත් මට වීඩියෝ කරන්න ඕනේ වුණා. කවදා හරි මෙමරි එකක් විදිහට. ඒකයි මේ වීඩියෝ එක ඇත්තටම මම කරේ. ඒ ප්‍රොෆෙසර් මාරම හොඳයි. අපි සර්ජරිස් කරලා ඉවර වෙලා දැන් ඉතින් මේ වෙද්දි මහන්සි. ඊට පස්සේ එයා අපිට කෑම ගෙනල්ලා දුන්නා ඕඩර් කරලා. පිට්සා, ඊට පස්සේ සීසර් සලාඩ් ඔක්කොම ඉතින් අපි කාලා කාලා ඊට පස්සේ ඉතින් ආයෙ අපිට ක්ලාස් තිබ්බා. ඉවර වෙලා දැන් මේ ගෙදර යන ගමන් ගන්න බඩු ටිකක් තිබ්බා. ඒ ටික අරගෙන ගෙදර ගියා. Thank you for watching. Bye.